ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. We are from Kandy police station. We are from Kandy police station. අපි නුවර පොලිසියෙන් හොරෙක්ව අල්ලන්න මිනිමරුවෙක් අල්ලන්න හරි සැකපිට කවුරු හරි අත්අඩංගුවට ගන්න හරි එනවා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් එම් කියන්නේ එහෙමනේ. We are from Kandy police station. අපි නුවර පොලිසියෙන්. We are here to arrest your husband. We are here to arrest your husband. අපි මෙහි ආවේ ඔයාගේ husband ඔයාගේ ස්වාමිපුරුෂයාව අත්අඩංගුවට ගන්න කියලා පොලිසියෙන් කියනවා. We are here to arrest your husband. මොනවාම හරි වැරද්දක් කරලා තියෙන්නේ. ඒකනේ අත්අඩංගුවට ගන්නෙන්නේ. We are here to arrest කියන්නේ අත්අඩංගුවට ගන්නවා your husband. He is not at home. He is not at home. එයා ගෙදර නැහැ. එයා ගෙදර නැහැ. අම්මා ගෙදර නැහැ. Mother is not at home. තාත්තා ගෙදර නැහැ. Father is not at home. අයියා ගෙදර නැහැ. Brother is not at home. මේ විදිහට වෙනස් කරලා ඔයාලට කියන්න පුළුවන්. He is not at home. එයා ගෙදර නැහැ. He has assaulted a man. Assaulted කියන්නේ පහර දුන්නා කියන එක. He has assaulted a man. එයා මිනිහෙකුට පහර දීලා. මිනිහෙකුට පහර දුන්නොත් මොකද වෙන්නේ? පොලිසිය අනිවාර්යයෙන්ම ගෙදරට හොයාගෙන එනවා තමයි. He has assaulted a man. මිනිහෙකුට පහර දීලා. What has he done? What has he done? මොනවද එයා කරලා තියෙන්නේ? මොනවද එයා කරලා තියෙන්නේ? එයා කරලා තියෙන්නේ තමයි කරලා තියෙන දේ තමයි කෙනෙක්ට පහර දුන්න එක. What has he done? මොනවද කරලා තියෙන්නේ? අර අපි කියනව නේද? මං දැනගත්තා ඔයා එනවා කියලා. එහෙම කියනවනේ. මං දැනගත්තා මං දැනන් හිටියා ඔයයි කියලා. මං දැනන් හිටියා ඔයයි කියලා. I knew that you would come. I knew that you would come. මං දැනන් හිටියා ඔයා ඒවි කියලා. I knew that you would come. Tell him to come to the police on Monday at 8 a.m. Tell him to come to the police on Monday at 8 a.m. එයාට එන්න කියන්නේ පොලිසියට සඳුදා උදේ 8ට. එයාට එන්න කියන්නේ පොලිසියට සඳුදා උදේ 8ට. නිකමට හරි රාලාම කෙනෙක් ඇවිල්ලා මොනවා හරි කම්ප්ලේන් එකකට විමර්ශනයක් කරන් තියෙනවනේ පොලිසියට මෙන්න මේ වෙලාවට එන්න කියලා කියනවනේ. ඒක තමයි මෙතන කියන්නේ. Tell him to come to the police on Monday at 8 a.m. සඳුදා උදේ 8ට එයාට පොලිසියට එන්න කියන්න. Where did he go? Where did he go? එයා කොහෙද ගියේ? එයා කොහෙද ගියේ? Where did he go? Where did she go? එයා කොහෙද ගියේ? Where did she go? Where did father go? තාත්තා කොහෙද ගියේ? Where did father go? ඒ වගේ වෙනස් කරලා ඔයාලට කියන්න පුළුවන්. What did you have for lunch? What did you have for lunch? ඔයා මොනවද ලන්ච් එකට ගත්තේ ආහාරයට ගත්තේ? මම නැත්තම් දවල් කෑමට මොනවද කෑවි කියලා තමයි අහන්නේ. What did you have for lunch? අපි කියනවනම් ඔයාලට ඩිනර් එකට මොනවද ගත්තේ? What did you have for dinner? What did you have for dinner? What did you have for breakfast? ඔයා මොනවද උදේට කෑවේ කියලා අහන්නේ අපි. What did you have for breakfast? ඒ වගේ කියන්න පුළුවන්. We took a patient to the hospital. We took a patient to the hospital. අපි රෝගියාව රෝහලට ගෙනාවා. අපි රෝගියාව රෝහලට ගෙනාවා. ගොඩාක් අමාරු තත්ත්වයේ ඉන්න කෙනෙක් වෙන්න ඇති කොහොම හරි එයාව රෝහලට ගෙනාවා කියන කතාව තමයි මෙතන කියන්නේ. We took a patient to the hospital. He never drank alcohol. He never drank alcohol. ඒ කියලා කියන්නේ මත් වෙන જાති මොකුත් බීලා නැහැ. අපි කියමුකෝ අරක්කු බීලා නැහැ. ඌ කවදාවත් අරක්කු බීලා නැහැ කියන්නේ හොඳ කෙනෙක් නෙනේ. අපි සමාජික නම් ගන්නේ අරක්කු බොන කෙනෙක් කිව්වොත් එimhe ගොඩක් මරණ කෙනෙක් විදියට. He never drank alcohol. එයා කවදාවත් alcohol එහෙම නැත්නම් අරක්කු බීලා නැහැ. Their grandfather is a farmer. farmer කියන්නේ ගොවිය කියන කෙනේ. ඒක grandfather කියන්නේ සීයා. එතකොට එයාලගේ සීයා තමයි ගොවියෙක් වෙලා තියෙන්නේ. එතකොට අපිට ඔක කියන්න ඕන නම් ඒගොල්ලන්ගේ තාත්තා ගොවියෙක්. Their father is a farmer. Their father is a farmer එහෙම කියලා කියන්න පුළුවන්. This is a small hospital. This is a small hospital. මේක පොඩි රෝහලක්. කුඩා රෝහලක්. එතකොට ඒ වගේ තැන්වල ගොඩක් සර්ජරි කරනවා. එහෙම නැත්නම් සත්කම් වගේ කරන දේවල් කරන්නේ නැහැ නේ. ඒක නිසා තමයි මේ විදිහට කියන්නේ. This is a small hospital. මේක පොඩි රෝහලක්. මේ ගමක තියෙන චූටි රෝහලක්. There is only one doctor. There is only one doctor. එතකොට එක දොස්තර කෙනයි ඉන්නේ. පොඩි රෝහලක ගොඩක් වෛද්‍යවරු නැහැනේ. කොහොමත් එක්කෙනයි ඉන්නේ. ඒක නිසා තමයි මෙතන කියන්නේ there is only one doctor. There is only one doctor. එකම එක දොස්තර කෙනයි මෙහි ඉන්නේ. He has gone for lunch. එයා ලන්ච් එකට ගිහිල්ලා දවල් කෑමට ගිහිල්ලා. He has gone for lunch. එතකොට she has gone for lunch කිව්වොත් ඇය කෑමට ගිහිල්ලා. ඇය කෑමට ගිහිල්ලා. ඇය දවල් කෑමට ගිහිල්ලා. She has gone for lunch. එතකොට මෙතන තියෙන්නේ he has gone for lunch. ඔහු කෑමට ගිහිල්ලා දවල් කෑමට ගිහිල්ලා.
I think she is not hungry. I think she is not hungry. මම හිතන්නේ එයාට බඩගිනි නෑ කියලා. මම හිතන්නේ එයාට බඩගිනි නෑ කියලා. I think she is not hungry. දැන් අපිට කියන්න ඕන නම් මම හිතන්නේ ඔහුට බඩගිනි නෑ කියලා. I think he is not hungry. I think he is not hungry. ඒ වගේ වෙනස් කරලා වාට කියන්න පුළුවන්. She hasn't eaten anything. She hasn't eaten anything. එයා මුකුත්ම කාලා නෑ. එයා මුකුත්ම කාලා නෑ. එතකොට දැන් ඔයාලට ඔක කියන්න පුළුවන් නම් ඔහු මුකුත්ම කාලා නැහැ කියලා. He hasn't eaten anything. He hasn't eaten anything. ඔහු මුකුත්ම කාලා නැහැ. මම මුකුත්ම කාලා නැහැ. I haven't eaten anything. I එක have වෙන්නේ ඒක නිසා haven't anything. Haven't eaten anything. She doesn't have a class today. ඇයට අද පන්තියක් නැහැ. ටියුෂන් ක්ලාස් යනවනේ ගොඩක් ළමයි ඉස්කෝලේ ඉවර වෙලා යනවා සමහර සෙන්සුරයිදේ දවස්වල යනවනේ කොහොම හරි එයාට අද පන්ති නෑ. She doesn't have a class today. She doesn't have a class today. එයාට අද පන්තියක් නෑ. She will eat later. She will eat later. එයා පස්සේ කයි. එයා පස්සේ කයි. දැන් කන්නේ නැතේ දැන් බඩගින්න නැති නිසා ඒක නිසා එයා පස්සේ කයි. She will eat later. එතකොට අපිට කියන්න ඕන නම් ඔහු පස්සේ කයි. He will eat later. මම පස්සේ කන්නම්. I will eat later. එහෙම කියලා කියන්න පුළුවන්.